How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවන්ග මම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? පළවෙනි පාඩමට යන්න. පළවෙනි පාඩමේ ඉඳලා links පිළිවෙලට පල්ලෙහා මම description එකේ දාලා තියෙනවා. ඒකෙන් හින්දා අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා description එකට ගිහිල්ලා පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලන් එන්න. ඉතින් ඔය මතක් කිරීම කරේ අද එකතු වෙන අලුත් යාළුවන්ට නැත්තම් එකපාරට මේ වීඩියෝ එක බැලුවා කියලා අලුත් යාළුවෙකුට තේරෙන්නේ නැහැ. කොහොමද අපි මේ spoken english වැඩසටහන කරන් යන්නේ කියලා. ඒකින්ද අනිවාර්යෙන් පල්ලෙහා description එකට ගිහිල්ලා පළවෙනි පාඩමේ ඉඳලා එකතු වෙලා එන්න. ඉතින් ඒ වගේම Tamanට grammar ඉගෙන ගන්න ඕන නම් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා Real Start Vlogs කියලා. ඉතින් ඒ channel එකට ගිහිල්ලා grammar ටිකත් මුලින්ම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒක මම විශේෂයෙන්ම හදලා තියෙන්නේ O level A level වගේ විභාග කරන ළමයිට තමයි. ඉතින් අනිවාර්යයෙන්ම ඒ channel එකටත් ගිහිල්ලා Tamanට grammar ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කාට හරි තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනේ Tamanටම ගෙදර ඉඳන් උගන්වන්න ඕන නම් අන්න ඒකට තියෙනවා අපිට Real Start Kids කියලා වෙනම channel එකක්. මගේ නංගි තමයි මේ channel එක කරන්නේ. අනිවාර්යෙන් යන්න මේ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම තමන්ටම ඉංග්‍රීසි කතනේ උගන්වන්න පුළුවන්. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම. දැන් අපිට කරන්න තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් පාඩම් බලන එක. බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය 10 කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ they urged the government to fulfill their demands. බලන්නකො සිංහල තේරුම මොකද්ද කියලා. සිංහල තේරුම විදිහට තියෙන්නේ ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන්න කියලා රජයට බල කරා. බලන්නකො ආපහු ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන්න කියලා රජයට බල කරා. urge කරා බල කරනවා කියන අදහස. බලන්නකො ආපහු they urged ඔවුන් බල කරා කියන අදහස. the government කාටද? the government ඒ කියන්නේ ආණ්ඩුවට රජයට කියන අදහස. to fulfill ඉටු කරනවා කියන අදහස. fulfill කරනවා කියන්නේ ඉටු කරනවා කියන අදහස. to fulfill ඉටු කරන ලෙස their demands their own demands කියන මොනවද? ඉල්ලීම් කියන අදහස. they urge the government to fulfill their demands. ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන්න කියලා රජයට බල කරා. ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන්න කියලා රජයට බල කරා. ඉතින් ආපහු බලන්නකො මේක අමාරුචන මොනවද මේ urge කරනවා කියන්නේ බල කරනවා කියන එක right. government කියන්නේ මොකද්ද? ආණ්ඩුව රජය අන්නේ වගේ අදහසක් right. government කියන්නේ මේ රජයට right. fulfill කරනවා කියන්නේ ඉටු කරනවා කියන අදහස. demands අන්න අමාරු වචනයක්. මං හිතන්නේ ඕක මීට කලින් මම කියලා දීලා නැහැ. demands කියන්නේ මොනවද? ඉල්ලීම් කියන අදහස. තේරුණා නේද? ආපහු බලන්න. they urged ඔවුන් බල කළා කියන අදහස. the government ඒ කියන්නේ රජයට to fulfill their demands ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන්න කියලා රජයට ඔවුන් බල කළා. මම හිතනවා මේ වාක්‍ය හොඳට මොළුවට යන්නේ නැති කියලා. බලන්න එක සැරයක්. they urged the government to fulfill their demands. ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන්න කියලා රජයට බල කරා. මම හිතනවා මේ වාක්‍ය හොඳට මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ the increased scholarship grant has been approved to be paid from May 1st. බලන්නකෝ ආපහු. The increased scholarship grant has been approved to be paid from May 1st. බලන්නකෝ මේකේ තේරුම මොකද්ද කියලා. ඉහළ දැමූ ශිෂ්‍යත්ව දීමනාව මේ පළවෙනිදා සිට ගෙවීමට අනුමත කරලා තියෙනවා කියන අදහස. බලන්නකෝ the increased scholarship කියන්නේ ශිෂ්‍යත්ව කියන අදහස. grant එක දීමනාව කියන අදහස. grant has been approved ඒ කියන්නේ අනුමත වෙලා තියෙනවා කියන අදහස. has been approved to be paid ගෙවීමට from May 1st ඒ කියන්නේ මේ පළවෙනිදා සිට කියන අදහස. the increased ඒ කියන්නේ ඉහළ දැමූ කියන අදහස. scholarship grant ඒ කියන්නේ ශිෂ්‍යත්ව දීමනාව. ඉහළ දැමූ ශිෂ්‍යත්ව දීමනාව. the increased scholarship grant. තේරුණා නේද? ඉහළ දැමූ ශිෂ්‍යත්ව දීමනාව මේ පළවෙනිදා සිට ගෙවීමට අනුමත කරලා තියෙනවා කියන අදහස. has been approved ඒ කියන්නේ අනුමත කරලා තියෙනවා කියන අදහස. දැන් මේක ඉගෙන ගන්න තිබෙන්නේ scholarship grant ඒ වගේම has been approved අනුමත කරලා තියෙනවා to be paid ගෙවීමට from May 1st ඒ කියන්නේ මේ පළවෙනිදා සිට. බලන්නකො සිංහල තේරුම මොකද කියලා ආපහු. ඉහළ දැමූ ශිෂ්‍යත්ව දීමනාව මේ පළවෙනිදා සිට ගෙවීමට අනුමත කරලා තියෙනවා. මම හිතනවා ඔකත් හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේකේ pattern එක හොඳට මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. බලන්නකො ආපහු එක සැරයක්. the increased scholarship තේරුණා නේද? ඉතින් ඔන්න ඔක තමයි ඉගෙන ගන්න තිබ්බේ. ඒ වගේම මේ to be paid ගෙවීමට කියන අදහස May 1st. ඒ වගේම approve කරනවා කියන එකත් මගේ යාළුවෝ මීට කලින් අහලා තියෙනවා. right. the increased scholarship grant has been approved to be paid from May 1st. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ we are ready to cooperate at any time. බලන්නකෝ we are ready to cooperate at any time. බලන්නකෝ මේකේ මුලින්ම සිංහල තේරුම මොකද්ද කියලා. සිංහල තේරුම විදිහට තියෙන්නේ අපි ඕනම වෙලාවක සහයෝගය දක්වන්න සූදානම්. cooperate කරන්න කියන්නේ සහයෝගය දක්වනවා කියන අදහස. we are ready අපි සූදානම් to cooperate ඒ කියන්නේ මොකද්ද? සහයෝගය දක්වන්න at any time ඒ කියන්නේ ඕනම වෙලාවක කියන අදහස. we are ready to cooperate
at any time. අපි ඕන වෙලාවක සහයෝගය දක්වන්න සූදානම්ලු. අපි ඕනම වෙලාවක සහයෝගය දක්වන්න සූදානම්. We are ready to cooperate at any time. ඕනම වෙලාවක at any time. තේරුණා නේද? We are ready අපි සූදානම් to cooperate. සහයෝගය දක්වන්න කියන අදහස. ගොඩක් සරල වාක්‍යයක්. මේක පැටර්න් එක ඉගෙන ගන්න. We are ready to cooperate. We are ready to cooperate at any time. අපි ඕනම වෙලාවක සහයෝගය දක්වන්න සූදානම්ලු. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. Special attention was given to the problems faced by disabled war heroes. බලන්නකො තේරුම මොකක්ද කියලා. ආබාධිත රණවිරුවන් මුහුණ දුන් ප්‍රශ්න වලට විශේෂ අවධානය ලබා දුන්න කියන අදහස. Special attention විශේෂ අවධානය. Special attention was given ඒ කියන්නේ ලබා දුන්න විශේෂ අවධානය ලබා දුන්න කියන අදහස. Special attention ඒ කියන්නේ විශේෂ අවධානය was given ඒ කියන්නේ ලබා දුන්න කියන අදහස. To the problems ප්‍රශ්න වලට මොන ප්‍රශ්න වලටද බලන්නකො. Faced by disabled war heroes. Disabled මම මීට කලින් පාඩමේ කියලා දුන්නා. disabled කියන්නේ මොකද්ද? ආබාධිත කියන අදහස. war heroes ඒ කියන්නේ යුද වීරයෝ ඒ කියන්නේ රණවිරෝ කියන අදහස. war heroes රණවිරෝ කියන අදහස right. Faced by ඒ කියන්නේ මුණ දුන්න කට්ටිය. කවුද මේ මුණ දීලා තියෙන්නේ? Faced by disabled war heroes ඒ කියන්නේ ආබාධිත රණවිරුවෝ. කවුද මේ ප්‍රශ්න වලට මුණ දීලා තියෙන්නේ? ආබාධිත රණවිරුවෝ. Special attention was given විශේෂ අවධානය ලබා දීලා තියෙනවලු to the problems faced by disabled war heroes. බලන්නකො තේරුම. ආබාධිත රණවිරුවන් මුහුණ දුන් ප්‍රශ්න වලට විශේෂ අවධානය ලබා දුන්නා. ආබාධිත රණවිරුවන් මුහුණ දුන් ප්‍රශ්න වලට විශේෂ අවධානය ලබා දුන්නා. Special attention was given to the problems faced by disabled war heroes. මම හිතනවා මේ වාක්‍යයට හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේකේ පැටර්න් එක ඉගෙන ගන්න. Special attention was given ඒ කියන්නේ විශේෂ අවධානය ලබා දුන්නා. විශේෂ අවධානය දුන්න කියන අදහස. තේරුණා නේද? Special attention was given to the problems. මේකෙන් තමයි මේ ප්‍රශ්න කවුරු මුණ දුන්න ප්‍රශ්නද කියලා මේකෙන් දැන් ඉස්සරහට තමයි කියවෙන්නේ. The problems faced ඒ කියන්නේ මුණ දෙනවා කියන අදහස. Problems faced by කවුරු විසින්ද? මේ විසින් කියලා දාන තියෙන මේ by එකෙන්. By disabled war heroes ඒ කියන්නේ ආබාධිත රණවිරුව විසින් මුණ දුන් ප්‍රශ්න වලට විශේෂ අවධානය යොමු කරලා තියෙනවා ලබා දීලා තියෙනවා කියන සරලම අදහස. මම හිතනවා ওই වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ it will be a disgrace for us as Sri Lankans. බලන්නකෝ it will be a disgrace for us as Sri Lankans. මේ for us කියන එක for us අන්න එහෙම තමයි කියවෙන්නේ right. It will be a disgrace for us as Sri Lankans. බලන්නකෝ තේරුම මොකක්ද කියලා. ශ්‍රී ලාංකිකයන් විදියට ඒක අපිට ලැජ්ජාවක් නැත්තම් නින්දාවක් වේවි කියන අදහස. It will be එක වේවි අන්න ඒ වගේ අදහසක්. It will be a disgrace. disgrace එකක් කියන්නේ ලැජ්ජාවක් නින්දාවක් අන්න ඒ වගේ අදහසක් right. For us අපිට for us අපිට for us කියන එක for us අපිට as Sri Lankans ලාංකිකයන් විදිහට ශ්‍රී ලාංකිකයන් විදිහට as lesser as Sri Lankans එකෙන් ශ්‍රී ලාංකිකයන් විදිහට කියන එක. It will be a disgrace ඒක අපිට ලැජ්ජාවක් වේවි. ඒක අපිට නැත්තම් නින්දාවක් වේවි. For us for us එකෙන් අපිට it will be a disgrace for us ඒක අපිට නින්දාවක් වේවි. ඒක අපිට ලැජ්ජාවක් වේවි. as Sri Lankans ශ්‍රී ලාංකිකයෝ විදිහට තේරුණා නේද බලන්නකෝ. It will be a disgrace for us as Sri Lankans ශ්‍රී ලාංකිකයන් විදිහට ඒක අපිට ලැජ්ජාවක් වේවි නැත්තම් නින්දාවක් වේවි. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ please help us to safeguard democratic freedoms. බලන්නකෝ තේරුම මොකක්ද කියලා. කරුණාකරලා අපිට ප්‍රජාතන්ත්‍රවාදී නිදහස ආරක්ෂා කරන්න උදව් කරන්න. තේරුණා නේද? බලන්නකෝ ආපහු. කරුණාකරලා අපිට ප්‍රජාතන්ත්‍රවාදී නිදහස ආරක්ෂා කරන්න උදව් කරන්න. ඉතින් මේ මෙතන මේ freedoms කියලා තියෙන මේක නිදහස වෙන්නත් පුළුවන්. නිදහස ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්න මේ නිදහස කිව්වහම ගොඩක් දේවල් තියෙනවා. මේ ප්‍රජාතන්ත්‍රවාදී නිදහස. ඒක තමයි මේ democratic freedom කියලා කියන්න පුළුවන්. democratic freedoms කියලා කියන්නත් පුළුවන්. තේරුණා නේද? please help ඒ කියන්නේ කරුණාකරලා උදව් කරන්නලු කාටද? us අපිට. please help us අපිට කරුණාකරලා උදව් කරන්නලු to safeguard කරනවා කියන ආරක්ෂා කරනවා සුරක්ෂා කරනවා අන්න ඒ වගේ අදහසක්. ආරක්ෂා කරන්න මොනවද? democratic ප්‍රජාතන්ත්‍රවාදී democratic freedoms නිදහස කියන අදහස right. නිදහස අන්න ඒ වගේ අදහසක් right. democratic freedoms තේරුණා නේද? ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී නිදහස කියන අදහස. කරුණාකරලා අපිට ප්‍රජාතන්ත්‍රවාදී නිදහස ආරක්ෂා කරන්න උදව් කරන්න. බලන්නකෝ ආපහු වාක්‍ය මේක ඉගෙන ගන්න තිබෙන්නේ මොනවද? please help us අපිට කරුණාකරලා උදව් කරන්න. මොකකටද? මේ to එකකින් පස්සේ තමයි මොකකටද කියලා දාන්න ඕනේ. to safeguard මොකටද මේ? ආරක්ෂා කරන්න සුරක්ෂා කරන්න කියන අදහස. please help us to safeguard අපිට කරුණාකරලා උදව් කරන්න ආරක්ෂා කරන්න. මොකද්ද?
democratic freedoms කියන්නේ මොකද්ද ප්‍රජාතන්ත්‍රවාදී නිදහස කියන අදහස. Please help us to safeguard democratic freedoms. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේවා ඉක්මනින් මට කියලා දෙන්න පුළුවන්. මේවා ඕන තරම් මම මීට කලින් වීඩියෝස් වල මගේ යාළුවන්ට කියලා දීලා තියෙනවා. කියන්නේ මීට කලින් පාඩම් වල ඕන තරම් මම මගේ යාළුවන්ට කියලා දීලා තියෙනවා. ඉතින් බලමු එහෙනම් ආපහු එක්සට මොකද වාක්‍ය කියලා. Please help us to safeguard democratic freedoms. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ no one can win the election without the support of the MTG. කියන්න ඕනේ මේ MTG කියන්නේ පාක්ෂික නමක්. ඒ කියන්නේ මේ තියෙන පාක්ෂික නමක් නෙමෙයි මම මේ පාඩමට හදාගත්ත නමක්. මම මේක හැමදාම කියනවා. මොකද සමහරක් වෙලාවට මේවා ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ පාක්ෂයට මම වැඩ කරනවා අන්න ඒ වගේ අදහසක්. එහෙම දෙයක් නෙමෙයි. මේ තියෙන MTG කියලා මම මේ අකුරු තුනක් දාලා පක්ෂයක් හදලා තියෙනවා. ඉතින් මගේ යාළුවෝ වෙනුවෙන් තේරුණා නේද? ඒ කියන්නේ මේ පාඩම වෙනුවෙන් වෙන දෙයක් වෙනුවෙන් නෙමෙයි මේ පාඩම වෙනුවෙන් right? MTG කියන්නේ පක්ෂය. මොකද සමහර කට්ටිය මගෙන් අහලා තිනවා මේ MTG කියන්නේ මොකද්ද කියලා මම ගොඩක් පැහැදිලි කරා. මේ MTG කියන්නේ මේක මම මේ පාඩම වෙනුවෙන් හදපු නිකන් නමක් විතරයි කියලා. තේරුණා නේද? No one can win the election without the support of the MTG. බලමු තේරුම මොකද්ද කියලා. MTG පක්ෂයේ සහයෝගය නැතුව කාටවත් ඡන්දය දිනන්න බෑ. No one can win the election. කාටවත් ඡන්දය දිනන්න බෑ. No one can win the election. කාටවත් ඡන්දය දිනන්න බැහැලු. Without the support සහයෝගය නැතුව without the support කාගේ සහයෝගය නැතුවද of the MTG පක්ෂයේ සහයෝගය නැතුව no one can win the election. ඒ කියන්නේ MTG පක්ෂයේ සහයෝගය නැතුව කාටවත් ඡන්දය දිනන්න බෑලු. no one කාටවත් නැහැ කියන අදහස. no one can win the election. ඒ කියන්නේ කාටවත් ඡන්දය දිනන්න බෑලු. no one can't අන්න එහෙම එන්නේ නැහැ right. no one can win the election. ඒ කියන්නේ මොකද්ද? ඡන්දය දිනන්න කාටවත් බෑලු. No one can win the election without නැතුව the support ඒ කියන්නේ සහයෝගය help එක right of the MTG පක්ෂයේ සහයෝගය නැතුව කාටවත් ඡන්දය දිනන්න බැහැලු. ඕක තමයි සරලම තේරුම. MTG පක්ෂයේ සහයෝගය නැතුව කාටවත් ඡන්දය දිනන්න බෑ. මේක ඉගෙන ගන්න තිබ්බ අමාරු වචන මොනවද? No one can අන්න ඒක හොඳට මේ ගන්න දැන් මගේ යාළුවන්ට තේරුණා කියලා මම හිතනවා. No one can win the election කාටවත් ඡන්දය දිනන්න බෑ කියන අදහස. Without නැතුව the support සහයෝගය කියන අදහස of the MTG පක්ෂයේ සහයෝගය කියන අදහස. the support of the MTG පක්ෂයේ සහයෝගය කියන අදහස. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. මේ no one කියන එක හොඳට මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. no one can win the election කාටවත් ඡන්දය දිනන්න බෑ කියන අදහස. ඉතින් ඔන්න ඔක තමයි හොඳටම ඔලුවට ගන්න ඕනේ. මම හිතනවා මේ වාක්‍යත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. They are ready to discuss about their salary anomalies. බලන්නකො මේකේ තේරුම මොකද්ද කියලා. ඔවුන්ගේ වැටුප් විෂමතා ගැන සාකච්ඡා කරන්න සූදානම්ලු. ඉතින් ඕක මේ දවස්වල ගොඩක් ඇහෙන වචනයක් විෂමතා වැටුප් විෂමතා කියන එක right. salary anomalies කියන එක right. They are ready to discuss about their salary anomalies. ඔවුන්ගේ වැටුප් විෂමතා ගැන සාකච්ඡා කරන්න සූදානම්. බලමු මේක මොනවද අමාරු වචන කියලා. salary anomalies කියන්නේ මොනවද? මේ විෂමතා කියන අදහස. salary anomalies ඒ කියන්නේ වැටුප් විෂමතා. salary කියන්නේ වැටුප් කියන අදහස. salary anomalies ඒ කියන්නේ මොකද්ද? salary anomalies කියන්නේ මොකද්ද? වැටුප් විෂමතා කියන අදහස. They are ready ඔවුන් සූදානම්ලු to discuss ඒ කියන්නේ සාකච්ඡා කිරීමට about ගැන their ඔවුන්ගේ salary anomalies ඒ කියන්නේ වැටුප් විෂමතා ගැන ඔවුන් සාකච්ඡා කරන්න සූදානම්ලු. ඔවුන්ගේ වැටුප් විෂමතා ගැන සාකච්ඡා කරන්න සූදානම්. They are ready to අන්නේ පැටර්න් එක හොඳටම ඉගෙන ගන්න. ඔවුන් සූදානම්. They are ready to discuss about their salary anomalies. ඉතින් මම හිතනවා ওই වාක්‍යත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ දවස්වල මේ නිතරම ඇහෙන වචන සෙට් එකක් තමයි මේකේ තියෙන්නේ. තේරුණා නේද? මගේ මේ පාඩම් මාලාවෙම තියෙන්නේ මේ එදිනෙදා ඇහෙන වචන. මේ වචන ටික ඉගෙන ගත්තාම මගේ යාළුවන්ට වෙනම මේ වචන හොය ඉන්න දෙයක් නැහැ. මේ වාක්‍ය ටික හොඳට ප්‍රැක්ටිස් කරොත් තව දෙන්නේ තුන් දෙනෙක් එක්ක මේ වචන ටික නිකම්ම ඔලුවට එනවා. මේවා කවදාවත් කටපාඩම් කරන්න එපා. ඒක හොඳට මගේ යාළුවෝ ඔලුවේ තියා ගන්න ඕනේ. බලමු ආපහු සැරයක්. They are ready to discuss about their salary anomalies. ඔවුන්ගේ වැටුප් විෂමතා ගැන සාකච්ඡා කරන්න සූදානම්. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. All liquor shops will be closed today in line with World Temperance Day. බලන්නකො මේකේ තේරුම මොකද්ද කියලා. ලෝක අමද්‍යප දිනයට සමගාමීව සියලුම මත්පැල් අලෙවිසැල් අද වසා තබනු ඇත. අද වසා තැබේ අන්න එහෙම කියන්නත් පුළුවන්. අද වසා තබනු ඇත. අද වසා තැබේ එහෙම කියන්නත් පුළුවන්. all liquor shops ඒ කියන්නේ සියලුම මත්පැන් අලෙවිසැල් කියන shops කියන අලෙවිසැල් කියන එක liquor මත්පැන් කියන අදහස.
all liquor shops සියලුම මත්පැන් අලෙවිසල් සියලුම මත්පැන් අලෙවිසල් will be closed වහවි වසා තැබේ ඕන එකක් කියන්න පුළුවන් අන්නේ විදියට will be closed today ඒ කියන්නේ අද කියන අදහස in line with ඔන්න ඔක හොඳටම ඉගෙන ගන්න සමගාමීව කියන අදහස in line with මොකකට සමගාමීවද World Temperance Day ඒ කියන්නේ ලෝක අමද්‍යප දිනය කියන අදහස මේ අමද්‍යප කියන්නේ මොකක්ද අර මතින් වෙන්වීම අන්න ඒ වගේ අදහසක් all liquor shops will be closed today in line with World Temperance Day ලෝක අමද්‍යප දිනයට සමගාමීව සියලුම මත්පැන් අලෙවිසල් අද වසා තබනු ඇත මේ in line with සමගාමීව තේරුණා නේද all liquor shops will be closed today in line with World Temperance Day ලෝක අමද්‍යප දිනයට සමගාමීව සියලුම මත්පැන් අලෙවිසල් අද වසා තැබේ කියන අදහස මම හිතනවා වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ the prime minister needs a 2/3 majority මොකක්ද මේ the prime minister needs a 2/3 majority බලමුකෝ අගමැතිට 3/2 බහුතරයක් අවශ්‍යයි 3/2 2/3 ඒ කියන්නේ 3/2 කියන අදහස majority ඒ කියන්නේ මොකද්ද බහුතරය කියන්නේ majority කියන එක right 2/3 අන්න ඒක හොඳටම ඉගෙන ගන්න මේ දවස්වල මේකත් හොඳටම ඇහෙන ඔය පාර්ලිමේන්තුවේ එහෙම 3/2 බලයක් ඕනේ කියන්නේ අන්න ඒක තමයි 3/2 බහුතරයක් ඕනේ කියන්නේ අන්න ඒකම තමයි right 2/3 majority a 2/3 majority ඒ කියන්නේ 3/2 බහුතරයක් 3/2 බලයක් කියන අදහස බලන්නකෝ the prime minister ඒ කියන්නේ අගමැතිට right the prime minister needs a 2/3 majority ඒ කියන්නේ අගමැතිට 3/2 බහුතරයක් අවශ්‍යයි need වෙනවා කියන්නේ අවශ්‍යයි කියන අදහස right needs අවශ්‍යයි අගමැතිට 3/2 බහුතරයක් අවශ්‍යයි මේක ඉගෙන ගන්න තිබෙන්නේ මොනවද මේ majority බහුතරයක් 2/3 3/2 කියන අදහස the prime minister අගමැති the prime minister needs a 2/3 majority අගමැතිට 3/2 බහුතරයක් අවශ්‍යයි මම හිතනවා ඔය වාක්‍ය හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා මේවා ඉතින් මේ දවස්වල ගොඩක් ඇහෙන දේවල් ඉතින් අනිවාර්යයෙන්ම මේවා හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට ගියා කියලා මම හිතනවා ඉතින් මම හිතනවා ඒ වගේම අද කියලා දුන්න මේ වාක්‍ය 10ම හොඳටම ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි අමාරු දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මගෙන් කෝල් එකක් දාලා අහන්න. මම බිසි නැත්තම් ඒ වෙලාවෙම කියලා දෙනවා. මම පොඩ්ඩක් හරි බිසි නා මගේ නට මම ටයිම් එකක් කියනවා. ඒ වෙලාවට කතා කරලා ඕනම දෙයක් මගෙන් අහගන්න පුළුවන්. මේ අවුරුද්ද අනිවාර්යෙන් මම මගේ යාළුවොත් එක්ක ඉන්නවා. අනිවාර්යෙන් මගේ යාළුවන්ට මම සපෝට් කරනවා. ඒක හොඳටම ඔළුවේ තියාගන්න. මම හිතනවා ඉතින් අද කියලා දුන වාක්‍ය හැම දෙයක්ම හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.